ආයුබෝවන්, මම විත්ඩ්‍රෝල් එකක් ඒජන්ට් කෙනෙක් හරහා දාන විදිහ කියා දෙන්න යන්නේ. මුලින්ම කරන්න තියෙන්නේ මෙනු එකට යන්න ඕනේ දකුණු අත පැත්තේ යට තියෙන. ඊට පස්සේ දකුණු අත පැත්තෙම උඩ තියෙනවා සෙටින් මාක් එකක් තියෙන්නේ. සෙටින් අයිකන් එකක්. ඒකට ක්ලික් කරන්න. ඊළඟට විත්ඩ්‍රෝල් ෆ්‍රොම් ඇකවුන්ට් කියලා තියෙන්නේ. ඒකට ක්ලික් කරන්න. ඊට පස්සේ එන වින්ඩෝ එකේ අපි පොඩ්ඩක් පල්ලෙහාට යන්න ඕනේ. ටිකක් මැද හරියට යනකොට 1x cash කියලා එකක් තියෙනවා. 1xBet cash කියලා. ඒකට ක්ලික් කරන්න. ඊට පස්සේ එතන මුලින්ම ගහන්න එන්නේ ගාන. ඔයා විත්ඩ්‍රෝල් කරන ගාන ගහන්න මෙතන. ගහලා ඉවර වෙලා select city කියන එකට මගේ එකට දානවා නම් බලංගොඩ. බලංගොඩ තමයි මගේ සිටි එක. ඊළඟ ස්ට්‍රීට් එකට ලුෂාන් පේ කියලා තියෙනවා. ඒකට ක්ලික් කරන්න. ඊට පස්සේ යටින් එන කන්ෆර්ම් කියලා එකක්. ඒ කන්ෆර්ම් කරන්න. දැන් මේක මගේ ඇකවුන්ට් එකෙන් නම් මම මගේ එකට විත්ඩ්‍රෝල් දාලා තියෙන හින්දා මට කෝඩ් එකක් එන්නේ. ඔයගොල්ලෝ අලුතෙන් වගේ දානවා නම් මුලින්ම ඔයගොල්ලන්ට එනවා අංක හයකින් අංක හයක් තියෙන කෝඩ් එකක්. ඒක එන්නේ ඔයගොල්ලෝ මුලින්ම ගේම් එක හදනකොට දුන්න ෆෝන් නම්බරයට තමයි එන්නේ. ඒ හින්දා ඒ ෆෝන් නම්බරේ මේ ෆෝන් ඔයාගේ තියෙන ෆෝන් එකේ නැත්තම් වෙන ෆෝන් එක නම් තියෙන්නේ ඒක පොඩ්ඩක් ළඟට ගන්න කෝඩ් එකක් එනවා. ඒ කෝඩ් එක ගහන්න ඕනේ. මගේ නම් කන්ෆර්ම් කරපු ගමන් ක්‍රියේට් සක්සස්ෆුල් කියලා වැටෙනවා. ඊට පස්සේ ඒක ඕකේ කරන්න. අර කෝඩ් එක ආවොත් කෝඩ් එක ගහලා කන්ෆර්ම් කරන්න. එතකොට මෙහෙම වැටෙනවා. ඊට පස්සේ උට්ට ගන්න. උට්ට ගත්තට පස්සේ මෙතන පෙන්නනවා විත්ඩ්‍රෝල් එක. එතන වම් අත පැත්තෙන් පෙන්නනවා රීෆ්‍රෙෂ් ස්ටේටස් කියලා ටයිම් එකක්. අන්න ඒක හරි බිංදු වුණා. ඊට පස්සේ ඒක රීෆ්‍රෙෂ් එන්නේ. රීෆ්‍රෙෂ් කරාම මෙන්න මේ වගේ එකක් එනවා. එතකොට මෙතන ඇප්‍රූව්ඩ් කියලා වෙලා තියෙන්නේ. ඒ කියන්නේ විත්ඩ්‍රෝල් එකේ ප්‍රශ්නයක් නෑ. මේකේ මේ ඇප්‍රූව්ඩ් කියන තැන ක්ලික් කරන්න ඕනේ. ක්ලික් කරපු ගමන් එනවා කෝඩ් එකක්. මෙන්න මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් තමයි එවන්න ඕනේ. ඔයගොල්ලෝ එවනකොට මේ ඇප්‍රූව් එක ක්ලික් කරන කලින් මේක පොඩ්ඩක් උඩට කරන් ඇප්‍රූව් එක ක්ලික් කරන්න. එතකොට උඩින් ඔයාගේ දාන ගානක් පේනවා. එතන මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා තමයි ඔයාගේ ඒජන්ට් එවන්න ඕනේ. එතන දැන් මගේ මේකේ තියෙනවනේ බලංගොඩ ලුෂාන් පේ කියලා පේන්නම තියෙනවා. මට මේ අවශ්‍ය වන්නේ මෙන්න මේ කෝඩ් එක විතරයි. මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා තමයි ඒජන්ට් එවන්න ඕනේ. එහෙම තමයි ඒජන්ට් කෙනෙක්ගෙන් හරියට විත්ඩ්‍රෝල් එකක් දාගන්නේ. විශ්වාසදායී ලෙස ඩිපොසිට් විත්ඩ්‍රෝල් සිදු කිරීම සඳහා පහත දැක්වෙන WhatsApp අංකයට මැසේජ් එකක් දාන්න.